එන්න යාළුවනේ අපි විනාඩියක් ඇතුළත සුපිරි නියොන් සයින් බෝඩ්ස් ටිකක් බලමු. ඔයාලටත් මේ වගේ ලස්සන නියොන් සයින් බෝඩ් එකක් හදාගන්න ඕනේද? එක්කෝ ඔයගොල්ලන්ගේ ෂොප් එකට ෂොප් එකේ ලෝගෝ එක, ෂොප් නේම් එක, හැපි බර්ත්ඩේ ඉවෙන්ට්ස් වලට, පාටි ඉවෙන්ට්ස් වලට, better together, Mr and Mrs, mehndi night, එතකොට සැලෝන් වලට, කේක් ෂොප් වලට ඕනම වර්ගයක නියොන් සයින් බෝඩ් එකක් අපි නිර්මාණය කරනවා. ඔයගොල්ලන්ට තියෙන සුළු දෙයයි එක්කෝ ඔයගොල්ලන්ගේ ෂොප් එකේ නේම් එක හරි එහෙම නැත්නම් ලෝගෝ එක හරි අපිට එවන්න. සයිස් එකත් එක්ක අපි ඔයාලට කියන්නම් ඒකට දෙන්න පුළුවන් හොඳම ප්‍රයිස් එක. ඔයගොල්ලන්ටත් අඩුවට ක්වොලිටි නියොන් සයින් බෝඩ් එක හදාගන්න ඕනේ නම් ඉතින් බ්‍රයිට් රූම් තමයි. ඒක හැමෝම දන්නවා. මම මේ මෙතන කීපයක්ම ඔයගොල්ලන්ට දාලා තියෙනවා අපි කරපු වැඩ වලින් කීපයක්ම තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් ඒ ෂොප්ස් වල ලෝගෝ අපි කරලා තියෙන ලස්සන. එහෙනම් දැන්ම අපිව අමතන්න ගිහින් එන්නම් බයි.